අපි අද ඇවිල්ලා තියෙන්නේ නුවරඑළිය දිස්ත්‍රික්කේ. නුවරඑළිය දිස්ත්‍රික්කේ නුවරඑළිය කුසගම් උපදේශක කොට්ටාසිර මේ ඇවිල්ලා තියෙන්නේ. මේ අවස්ථාවේදී අපේ කුසගම් උපදේශක නිසල් මහත්මයා අපිට හම්බුණා විශේෂ සුදු කාරණා පිළිබඳව කතා කරන්න. නිසල් මහත්මයා කියන්නකො මොකද්ද අපි අද දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ? ඔව් අපි අද විශේෂයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පස්සම්පල් පරීක්ෂාව පිළිබඳයි. අපි මේ නුවරඑළිය කුසගම් උපදේශක කොට්ටාසිය ගත්තොත් එහෙම අපිට ගොවි පවුල් 10116ක් පමණ මෙම කොට්ටාසියේ සිටිනවා. එයාලා මූලිකවම කෘෂිකර්මාන්තය පදනම් කරගෙන තමයි එයාලගේ ජීවනෝපාය ඉදිරියට කරගෙන ලබන්නේ. ඉතින් අපිට එයාලට මූලිකව වැදගත් දෙයක් තමයි එයාලා ගොවිතැන කරන හන්ද පස ඒකේ වැදගත්ම අංගයක් වෙනවා. ඉතින් අපි ඒක හන්ද තමයි පස් සාම්පල් පරීක්ෂාව පිළිබඳ වැඩසටහනක් අපි අද යොදාගත්තේ. පස් සාම්පලයක් ලබා ගැනීමේදී පස ඉතාමත්ම වැදගත් සාධකයක් වෙනවා. එහෙදි පස් සාම්පලයක් ලබා ගැනීම මගින් අපිට අපේ ගොවි මහතා වගාවේ ශ්‍රේෂ්ඨය ස්ථාපනය කිරීමට පෙර පස් සාම්පලය ලබා ගන්න ඕනි. ඒකෙදි අපිට ගොවි මහත්තයාට පස් සාම්පලයෙන් අපිට ආම්ලිකතාවය, ඒ වගේම පසේ තියෙන පොහොර ප්‍රමාණය, විද්‍යුත් සන්නායකතාව, පසේ තියෙන කාබනික ද්‍රව්‍ය ප්‍රමාණය කොච්චරක් තියෙනවද කියලා තමන්ගේ වගාවේ ඉදමේ ශ්‍රේෂ්ඨය ස්ථාපනය කිරීමට පෙර අපිට දැනගන්න පුළුවන්. ඒ වගේම අඩුපිරිවැයකින්, ඒ කියන්නේ අඩුපිරිවැයකින් එයාලගේ නිෂ්පාදනයේ ඉතාමත් ඉහළ ගුණාත්මයෙන් යුතුව ලබා ගන්න පුළුවන් වෙනවා අපිට පස් සාම්පලයක් ලබා ගැනීම භාගයෙන්. අපි දැන් ශ්‍රේෂ්ඨයට ගිහිල්ලා පස් සාම්පලයක් කොහොමද ගන්න කියලා අපි බලමු. බලමු පස් සාම්පල් එකක් ලබා ගැනීමේදී අපිට අවශ්‍ය කරන දේවල් ටික. ප්‍රථමයෙන් පිරිසුදු බේසමක් ඕන වෙනවා අපි එක එක ස්ථානෙන් ලබා ගන්න පස් ටික දැමීම සඳහා. ඒ වගේම ඒ එකතු කරගන්න පස් කලවම් කිරීම සඳහා පිරිසුදු පොලිතීන් එකක් ඕන. ඒ වගේම පස් ලබා ගැනීම සඳහා පිරිසුදු උදල්ලක් ලබා ගත යුතුයි. අපි මේ සඳහා පාවිච්චි කර යුතුයි. දැන් අපි බලමු මේ පස් ටික ගත්තාට පස්සේ මේ පස් දැමීම සඳහා පිරිසුදු බෑගයක් පොලිතීන් බෑගයක් ලබා ගත යුතු දෙපාර්තමේන්තුවෙන් දුන්න එකක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් කඩෙන් ලබාගත් පිරිසුදු පොලිතීන් බෑග් එකක් ලබා ගත යුතුයි. ඒ වගේම පස් දැම්මට පස්සේ ඒ අදාළ ගොවි මහත්තයාගේ නම ගම විස්තර ටික ලියාගත්ත කොළයක් ඒ සඳහා ඒත් සමගම ලබා දිය යුතු වෙනවා. දැන් අපි බලමු කොහොමද පස් සාම්පල් එකක් ලබා ගන්න කියලා. සලකුණු කරගත් ස්ථාන වලින් ප්‍රථමයෙන් මතු පිට පස් අඟල් දෙක තුනක් පස් තට්ටුවක් ඉවත් කළ ගත යුතුයි. පසුව සෙන්ටිමීටර 15ක් පමණ ගැඹුර වෙන පරිදි පස් පිඩල්ලා මෙහෙම පෙරලා ගන්න ඕන. ඉන් පසුව සෙන්ටිමීටර 1හමාරක් 2හමාරක් වෙන පස් තට්ටුවක් උදැල්ලෙන් මෙහෙම පස් මුහුණතින් ලබා ගත යුතු වෙනවා. මෙහෙම ලබාගත් පස් ප්‍රමාණය අපි අක්කර කාලක් වගේ ප්‍රමාණයකින් නම් ස්ථාන 8කින් වගේ මේ පස් ටික අරගෙන පිරිසුදු පොලිතීනයක් මතර මේ ආකාරයෙන් එකතු කර ගන්න ඕන. අක්කර කාලක් වෙන බූම් ප්‍රමාණයක නම් අපි ස්ථාන 8කින්වත් මේ ආකාරයට පස් මේ ඉටරෙදට එකතු කරගත යුතු වෙනවා. අපි ස්ථාන 8න් යොදාගත් පස් ටික මෙතන තියෙනවා. දැන් අපි බලමු මේ පස් ටික කොහොමද අපිට අදාළ ග්‍රෑම් 500ක් 700ක් වගේ ප්‍රමාණයක් තමයි අපි පස් චෙක් කරන්න යද්දී වුණා වෙන්නේ. ඒ 500 ග්‍රෑම් 500ක 700ක වගේ ප්‍රමාණයක් කොහොමද හදාගන්නේ කියලා අපි දැන් බලමු. ප්‍රථමයෙන් අපි සම්පූර්ණ පස් ගෙනා පස් ටිකේ ගල් වැඩි සහ මුල් ඒ වගේ රොඩු තියෙනවා නම් ඒ ටික ඉවත් කරන්න ඕන. ඒ ඉවත් කරාට පස්සේ පොස් ටික හොඳට කලවම් කරගෙන පස් ටික හොඳට කලවම් කරලා ඒ කලවම් කරපු පස් ටික තුනී කරන්න ඕන. හොඳට කලවම් කරලා ඉවරලා මේ ඉටරෙද්ද හොඳට තුනී කරලා කොටස් හතරකට බෙදනවා අපි. කොටස් හතරකට බෙදුවයින් පස්සේ කොටස් හත් එයා අදාළ කොටස් හතරෙන්
දෙපැත්ත එක කොටස් දෙකක් ඉවත් කරලා අනිත් කොටස් දෙක එකතු කිරීමක් සිද්ධ කරනවා. ඊට පස්සේ ඉතුරු වෙච්ච කොටස් දෙක නැවත එකතු කරලා නැවතත් හොඳට කලවම් කරන්න ඕන. ඒ කලවම් කරලා ඉවර වෙලා ආයෙත් හොඳට තුනී කරලා කොටස් හතරකට බෙදාගෙන කොටස් දෙකක් ඉවත් කරන්න ඕන නැවතත්. ප්‍රතිවිරුද්ධ පැති දෙක එකතු කරගෙන පස්සේ ග්‍රෑම් 500ක් 700ක් වගේ සාම්පල් එකක් අපි ඉතිරි කරගැනීමක් කරනවා. ඉතුරු කරගන්න පස් සාම්පල් එක අපිට පුළුවන් පිරිසුදු පොලිතීනයකට දමා ගන්න. මේ පොලිතීනය දමලා ඉවරලා අපි මේ පස් සාම්පල් එක ළඟම තියෙන කුසුමාරුම උපදේශක කාර්යාලයට ලබා දීමේදී ඉදිරි වර්ෂ දෙකේදී වගා කිරීමට බලාපොරොත්තු වෙන භෝග ප්‍රමාණය පස් සාම්පල් එකත් එක්ක ලබා දුන්නාට පස්සේ අපිට පුළුවන් වෙනවා මේ අදාළ පස් සාම්පල් එකේ තිබු pH එකේ සහ පෝෂක ප්‍රමාණය බලලා ඉවරලා අදාළ අලුහුණු යොදන්න ඕන ප්‍රමාණය සහ ඒ අදාළ භෝගයන් වලට යෙදිය යුතු පෝෂක ප්‍රමාණය NPK කොච්චර කොච්චර යොදන්න ඕනද කියලා ලබා දීමක් කරන්න පුළුවන්. අදාළ පස් සාම්පල් එක ලබා දීමේදී දෙපාර්තමේන්තුවෙන් දුන්න මේ වගේ කාඩ් පතක් ඒ සඳහන් වෙනවා පස් සාම්පල් එක ලබා දෙන්නේ කවුද කියලා ඒ වගේම සාම්පල් කරපු දිනය ලබා දෙන්නේ කොහටද කියලා. ඔයාලට පුළුවන් මේ කාඩ් එක නැති වුණත් කමක් නැහැ වෙන කොළ කෑල්ලක පැහැදිලිව තමන්ගේ නම ගම ලිපිනය සහ සාම්පල් කරපු දිනය සඳහන් කරලා පස් සාම්පල් එකත් එක්ක මේ අදාල නම ලියලා පස් සාම්පල් එකත් එක්ක මේ ලබා දීම සිදු කරන්න පුළුවන් අදාළ ළඟම තියෙන කෘෂිකර්ම ප්‍රදේශ කාර්යාලයට. ගොවි මහත්මයාගේ ශ්‍රේෂ්ඨයෙන් ලබාගත් පස් සාම්පලය අපි විද්‍යාගාරයක් තුළට ගේනවා. එතකොට අපේ කෘෂිකර්ම ප්‍රදේශ කාර්යාලය නුවරඑළිය ඒ නුවරඑළිය කෘෂිකර්ම ප්‍රදේශ කාර්යාලයට ඇවිල්ලා අපිට පුළුවන් පස් සාම්පල් එකට රුපියල් 290ක් ගෙවලා පස් සාම්පල් එකක් විද්‍යාගාරය තුල පරීක්ෂා කරන්න. මීට කලිනුත් සඳහන් කර පරිදි අපේ ආකාර දෙකක් තියෙනවා පස් සාම්පල් පරීක්ෂා කරන එකේ. එතකොට මේ පාංශු පරීක්ෂණ කට්ටලයකින් සහ විද්‍යාගාරයක් තුල පස් සාම්පල් පරීක්ෂා කිරීම යනුවෙන් කොටස් දෙකක් තියෙනවා. පාංශු පරීක්ෂණ කට්ටලයකින් පස් සාම්පල් ලබා ගැනීමේදී අපිට ශ්‍රේෂ්ඨයේදී මේක පරීක්ෂා කරගන්න පුළුවන්. ඒක අපි සම්පූර්ණයෙන්ම නොමිලේ තමා ඔබලට ලබා දෙන්නේ. එසේ නැත්නම් වැඩිපුර තොරතුරු අවශ්‍ය නම් අපිට පුළුවන් විද්‍යාගාරය තුලදී මේ ආකාරයට පරීක්ෂා කරගන්න. pH අගය පරීක්ෂා කිරීමෙන් අනතුරුව අපිට සාමාන්‍ය විද්‍යාගාරයේ අපි pH අගය එතකොට ඉලෙක්ට්‍රොනික සන්නායකතාවය ෆොස්ෆරස් අගය සහ පොටෑසියම් අගය අපි ලබා දෙනවා. මේ තියෙන ඒ වගේ අපි ලබාගත් වාර්තාවක් මෙහිදී අපි pH අගය විද්‍යුත් සන්නායකතාවය ලබාගත හැකි ෆොස්ෆරස් ප්‍රමාණය හෝමාරු කරගත හැකි පොටෑසියම් ප්‍රමාණය සඳහන් කරලා තියෙනවා. එතකොට ඒ අදාළ ගොවියා අක්කර එකක් සඳහා ඉදිරි කන්නවලදී ඔහු මේ සඳහන් කරලා තියෙනවා මොනවද අවශ්‍ය භෝග වගේ වර්ග කියලා. එතකොට ඒ වර්ගයට අදාළව අපි අක්කරයකට කොච්චරක් මේ පොහොර යොදන්න ඕනේද කියලා අපි පොහොර නිර්දේශයකුත් මේ මගින් ලබා දෙනවා. මේ ගොවි මහත්තයාගේ ශේෂ්ත්‍රයේ ලබාගත් පස් සාම්පල් ටික අපි දැන් චෙක් කරන්න යනවා. මේක අපි මොබයිල් සොයිල් කිට් එකකින් භාවිත කරලා චෙක් කරන්න පුළුවන්. පස් සාම්පල් එකේ තියෙන pH ප්‍රමාණය, කාබන්, ෆොස්ෆරස් සහ පොටෑසියම් ප්‍රමාණය අපි මේ ශේෂ්ත්‍රයේදී ගොවි මහත්තයාට මධ්‍යස්ථද අඩුයිද වැඩිද කියලා අපි රීඩින්ග්ස් දෙන්න පුළුවන්. ඒ අනුව අපි කොච්චර පොහොර දාන්න ඕනේ පොහොර ප්‍රමාණයත් ගොවි මහත්තයාට පැහැදිලිවම කියලා දෙනවා. අපි අපේ ප්‍රධාන නියෝජක මධ්‍යස්ථ කාර්යාලයේ තියෙන ලැබ් එකටයි ඊට පස්සේ කුසිකම් ව්‍යාප්ති කාර්යාලයේ ලැබ් එකට ගත්ත රිපෝට් එකක් තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ පාංශු පස පිළිබඳව පරීක්ෂා කරන ගත සාම්පලයක්. සාම්පලේ රිපෝට් එක තමයි මේ තියෙන්නේ. ඉතින්
ඒ මහත්තයා කියන්නකෝ දැන් එතකොට දැන් මේ සාම්පලයේ අණුව pH අගේ තියෙන්නේ 5ක අගේක තියෙන්නේ දැන් එතන මේ ගොවි මහත්තයාගේ ඉඩම තමයි අපි මේ තියෙන්නේ දැන් මොකද්ද අපි කරන්නේ ඊට පස්සේ ඇත්තටම අපිට දැන් මේ pH අගේ 5 කියන්නේ ගොඩක් අඩු අගයක් ඉතින් අපිට ඇත්තටම වෙනවා අපේ භෝග වලට නම් pH 5.5 6.8 වගේ අගයක තමයි තියෙන්න ඕනේ මේ pH අගේ ඉතින් අපිට අනිවාර්යෙන් දැන් pH අගය හදා ගන්න ඕනේ හදා ගන්න අපි මේ report එකෙන්ම ගොවි මහත්තයාට දෙනවා තමන්ගේ ඉඩමට අලුහුණු හෝ ඩොලමයිට් කොච්චර ප්‍රමාණයක් යොදන්න ඕනිද කියලා අන්න ඒ ප්‍රමාණය යෙදුවම pH එක හදා ගන්න පුළුවන් ඒ හදාගත්ත pH එක සහිත ඉඩමක අපි වගා කරාම අපිට ඇත්තරම අපි භාවිතා කරන රසායනික පොහොර තියෙනවානේ රසායනික පොහොර උපරිම කාර්යක්ෂමතාවයකින් භාවිතා කරන්න පුළුවන් ඒ කියන්නේ අපි පොහොරවලට වැඩිපුර වියදමක් යනවා නම් මේකෙදි වෙන්නේ ඇත්තරම අපි දෙන පොහොර ප්‍රමාණය pH අගේ නිවැරදිව සෑදීම මත උපරිම කාර්යක්ෂමතාවයකින් වැඩ කරනවා අන්න ඒක නිසා මේ pH අගේ අපිට මේ විදිහට හරියට හදා ගන්න පුළුවන් මේ report එකක් ගත්තම නුවරළි දිස්ත්‍රික්කයේ එළවලු වගාවතින් ඉතා වැදගත් දිස්ත්‍රික්කයක්. එතකොට මේ නුවරළි දිස්ත්‍රික්කයේ එළවලු වගාව සිදු කරනකොට අපිට කෘෂිකර්මය ආශ්‍රිතව රාජකාරී කටයුතු කරන පිරිස විදිහට අපිට ගොඩක් දුරට චෝදනාවක් එල්ල වෙනවා මේ පොහොර භාවිතය කෘෂි රසායන භාවිතය සම්බන්ධයෙන්. එතකොට මේ පොහොර සහ කෘෂි රසායන භාවිතයේදී අපි පොහොර කොහොමද නිවැරදිව වගාවට යොදාගන්නේ කියන එක ඉතා වැදගත් කාරණාවක්. මෙහිදී अभी पस परीक्षा करना ये निर्देश अनुकूल पोहर वा अट वेपुर पोहर पसट इकतमें तत्व वलाकंड पुड़वा इतकड़ मेहदी कृषिकर्म दिपार्टेंट अभी पस परीक्षा कल पोहर निर्देश लबादी में कटूत सिद्धुक ईटा तरव अभी वगावट पोहर योदन को पोहर कोहमद निवेदी पसर योदागा नुवरली दिस्ट्रिके पसल पोषक එකතුවීමක් අපි නිරීක්ෂණය කරලා තියෙනවා ඒක ගොඩක් දුරට සිදු වෙන්නේ මේ පොහොර අනවශ්‍ය විදිහට භාවිතා කිරීමෙන්. එතකොට අවශ්‍ය ප්‍රමාණයට අවශ්‍ය වෙලාවට පොහොර ටික භාවිතා කරනවා නම් අපිට මේ පසේ පොහොර එකතුවීම අපිට වළක්වා ගන්න පුළුවන්. ඒ වගේම මේක අනවශ්‍ය වියදමක් විදිහටත් අපි දකිනවා. ගොවිය අනවශ්‍ය වෙලාවට අනවශ්‍ය පොහොර භාවිතා කිරීමෙන් එයාලගේ නිෂ්පාදන වියදම වැඩි වෙනවා. එයාලට මේක ලාභදායීතාවයේ වගාවේ ලාභදායීතාවයේ කියන එක ගොඩක් අඩු වෙනවා. අධික කෘෂි රසායන භාවිතය කියන්නේ එකට එකට යාවෙලා යන प्रश्न कीपया इतकोट वालाट अपे कृषिकर्म दिपार्थमेन्वे मे संबंध अपे कृषिकर्म उपदेश लागंड पुड़वा श्याम संदावसकम अपे कृषिकर्म उपदेशक हो तुम कृषिकर्म उपदेशक कार्यालय गोजन मध्यस्थानी हम एंड पुड़वा ये हम एलाबट मे पस संबंध वे पस परीक्षा करकंड आवश्य ताक्षण लागंड कटयुत करवा इतको नूरली दिस्ट्रिक्वे दीर्घत् नूरी डिस्ट्रिक अपे पांच परीक्षणागार देखाती है एक पलात कुछ कंडपाती हावैल कार्यालय ये में सीताये परेशन मध्यस्थाने तपिट पांच विद्यागार देखाती है वोट अवश्य पांच परीक्षा यहाँ सिद्धुकनी मेहकी आवती है वोट वो कलियुत्ते मे कलिंग संधान कर्प आकार पश्चापरणी वर्दी वारगिन अपे कृषिकर्म प्रदेश कार्यालय लबादीमत में वोट कलियुत ඊට පස්සේ අපි ඔබව නිවර්දි පොහොර භාවිතයක් සඳහා යොමු කිරීම සිදු කරනවා. එතකොට මේ දොර මේ පිළිබඳ වැඩිදුරත් තොරතුරු අවශ්‍ය නම් 052 22 22 313 කියන දුරකථන අංකය හරහා නුවරළි නියෝජ්‍ය කෘෂිකර්ම අධ්‍යක්ෂ කාර්යාලය අමතලා ඔබට තවදුරටත් තොරතුරු ලබා ගන්න පුළුවන්.